සුබ දවසක් හැමෝටම. අද අපි වීඩියෝ එකෙන් ගේන්නේ මේ දවස්වල හැමෝටම වටින ප්‍රතිශක්ති ජනක පානයක් සාදා ගන්න විදිහ. මේකෙන් ඕගොල්ලන්ට ඇඟට ප්‍රතිශක්තිය කියන කොරෝනා වලින් ආරක්ෂා වෙන්න ලොකු හයියක් වෙයි. අනිවාර්යෙන් ඕගොල්ලෝ බීලා බලන්න. ඕගොල්ලන්ට කොරෝනා හැදුනත් කිසිම අමාරුවක් වෙන්නේ නැතුව මේක නිසා හොඳ වෙනවා. ඒක නම් ෂුවර්. ඕගොල්ලන්ට අවශ්‍ය නම් මේ තොරතුරු අන්තර්ජාලයෙන් හොයලා බලන්න පුළුවන්. මේවා ඇත්තද බොරුද කියලා. මේ තියෙන අවශ්‍ය දේවල් ඉඟුරු අවශ්‍යයි. ඉඟුරු එක කෑල්ලක් ගන්න. ඊට පස්සේ ගම්බිරිස් ඇට 4ක් විතර ගන්න. ගම්බිරිස් ඇට 4ක් ඇති වැඩි ගන්න එපා. කරාබු නැටි 4කුත් ගන්න. කුරුඳු එක පොත්තයි. මේ වගේ පොඩි එක පොතු කෑල්ලයි. දෙහි පළුවයි. මී පැණි තේ හැන්දයි. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ ටික ඔක්කොම කොටා ගන්න. හොඳට ගවන් ගෙඩියට දාලා කොටන්න. ඔක්කොම කෙටෙන විදිහට. මේ තියෙන benefits මේකේ මේ හැමතැනම අන්තර්ජාලයේ විද්‍යාත්මකව තහවුරු කරලා තියෙනවා මේ දේවල් ප්‍රති වෛරස් ඒ කියන්නේ වෛරස් වලට ප්‍රතිවිරුද්ධව වැඩ කරනවා කියලා. එතකොට අපිට මේකේ ලොකු වාසියක් තියෙනවා. ඊට පස්සේ මේ අපි කොටාගත්ත දේවල් ටික ඔක්කොම එන්න මේ විදිහට වීදුරුවකට දාගන්න. මේ පානය ඔයගොල්ලෝ උදේ හවස බොනවා නම් අනිවාර්යයෙන්ම මේ ඕගොල්ලන්ට මේ වෛරස් එක ඩෙල්ටා වෛරස් එක ඇඟට ආවත් අමාරුවක් නොවි බේරෙනවා. ඒක නිසා පුළුවන් නම් මේ දවස්වල මේක බොන්න කියන ඉල්ලීම කරනවා. මේක කිසිම ඇඟට අගුණ නැහැ. ඊට පස්සේ මේකට හොඳට උතුරන උණු වතුර දාගන්න. අපි හැම වෙලෙම බලනවා මේ ගේන දේවල් හරිම විදිහට ඕගොල්ලන්ට ගේන්න. අපිට මේවා දේශීය දේවල් මේක සාමාන්‍ය දේශීය පානයක්. නමුත් අපි අන්තර්ජාලයෙන්ුත් හොයලා බලුවා මේවා ඇත්තම මේ කියන ಗುಣ තියද කියලා. ඇත්තටම ඒවා තියෙනවා. ඊට පස්සේ යාළුවනේ මේ විදිහට මේක විනාඩි 10ක් තැම්බෙන්න තියන්න උණු වතුර දාලා. මෙන්න මේ වගේ ලස්සන පාටක් එනවා. තැම්බුණාට පස්සේ ඔන්න ඔය විදිහට මේක පෙරා ගන්න. මෙන්න මේ විදිහට පෙරා ගන්න. අතත් පිච්චුණා. ඔන්න ඔය විදිහට ඔක පෙරා ගන්න. පෙරාගෙන මේකට දෙහි බෑයක් මිරිකන්න. එතකොට දෙහි බෑය මිරිකලා මේකට මී පැණි දානකොට මේක නිමෙන් දැරලා දාන්න. මොකද අන්තර්ජාලයේ නම් සඳහන් වෙනවා මේ රස්නේ පිට දැම්මත් කමන්නේ නැතත් කමන්නේ කියලා. නමුත් අපේ දේශීය වෛද්‍යවරු කියනවා මේ මී පැණි උණු වෙන්න හොඳ නැහැ කියලා. ඒක නිසා අපි දානකොට ඕගොල්ලෝ දානකොට මේක නිමලම මී පැණි තේ හැඳ කලවම් කරලා උදේ හවස පානය කරන්න. ඕගොල්ලන්ට බොහොම ස්තුතියි. එහෙනම් ඕගොල්ලෝ මේ පානය හදලා බොන්න. මේකෙන් ඕගොල්ලන්ගේ ශරීරේ බර අඩු කරගන්නත් උදව්වක් වෙනවා. ඒ වගේම සීනි තියෙන දියවැඩියාව තියෙන අයටත් ලොකු මේක බෙනිෆිට්ස් එකක් වෙනවා. ඒකම ලොකුම වාසිය තමයි මේ දවස්වල මේ කොරෝනා කියන මාරයා නිසා මේ දවස්වල හැම තැනම මිනිස්සු මැරෙනවා. ඇත්තටම මේ අපේ ගම අහල පහල මේ දවස් ටිකට 5 දෙනෙක් මැරුණා. ඒ වගේ බරපතල තත්ත්වයක් තියෙන්නේ. ඕගොල්ලන්ට පුළුවන් නම් මේ පානය බොන්න. අපේ ගෙදර හැමෝම මේ පානය දැන් සති 2ක විතර ඉඳන් උදේ හවස බොනවා. ඇත්තටම අපි ලොකු ආරක්ෂාවක් තියෙනවා කියලා හිතෙනවා. එහෙනම් ඕගොල්ලන්ට බොහොම ස්තුතියි. වීඩියෝ එක වටිනවා කියලා හිතුණා නම් අපේ channel එක subscribe කරන්න, වීඩියෝ එක like කරන්න, තව යාළුවෙකුට බලන්න share කරගෙනත් යන්න.